iPhone කියලා පිළිගන්නවා Game Plus YouTube channel එකෙන් එන තවත් අලුත් PC bill එකකට අද මම ගෙනාලා තියෙන්නේ රුපියල් 1,65,000කට අඩු PC bill එකක්. මේ PC bill එක ගැන කියන්න විශේෂ දෙයක් තියෙනවා. මේ PC bill එක හදන්න කිසිම use part එකක් යොදාගන්න නැහැ. ඒ වගේම දැන්ට ඇවිල්ලා තියෙන බහුතරයක් game play කිරීමේ හැකියාවද මේ PC bill එක සතු වෙනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු bill එකට. Everybody get your fucking hands up. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් කියන්න පුංචි දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ අපේ ගේමින් පස්සේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඔතන පල්ලෙහා තියෙන රතු වල subscribe button එක click කරලා bell icon එක ඔබන්න. මොකද අපේ channel එකේ විවිධ තාක්ෂණික දේවල් PC bill gameplay එහෙමත් අරගෙන එනවා. ඊකට බැලඳී ඉන්න ගේමින් පස්සේ YouTube channel එකත් එක්ක හරි අපි යමු bill එකට. ඔයගොල්ලන්ට කරන්න තියෙන පුංචි දේ ඔයගොල්ලන්ගේ කැමති web browser එක nanotech කියලා search එකක් දෙන්න විතර nanotech කියලා search එකක් දුන්නාට පස්සේ උඩින්ම වැටේ nanotech ආයතනයේ official website එක. ආන් ඒක උඩින් click කරන්න. ආන් ඒක උඩින් click කරාට පස්සේ මේ විදිහට load වෙයි. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මම පල්ලෙහා description එකේ දාලා තියෙන link එක නෝන් මේ site එකට එන්න. හරි. අපි බලමු computer processor එකක්. වැදගත්ම කෑල්ල වෙන්නේ processor එකනේ. හරි. මෙතනින් අපිට price එක adjust කරගන්න පුළුවන්. මම රුපියල් 40000ට අඩුවෙන් දානවා. ඊට පස්සේ ටික වෙලාවකින් මෙහෙම load වෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන i3 10 gen processor එක තියෙනවා. රුපියල් 27000ක් තමයි ඉන්නේ. 27500ක් තමයි ඉන්නේ. මම මේක add කරගන්නම් බිලට. 27500ක් තමයි ඉන්නේ. අපි ඒක ඇතුළට ගිහිල්ලා බලමු. ඔයගොල්ලන්ට පේනවා මේ processor එකට 3 years warranty හම්බෙලා තියෙනවා. ඒ වගේම මේ processor එකේ cores 4යි threads 8කින් සමන්විතයි. මේකේ speed එක ඉතාමත් හොඳයි. gaming වලට ඉතාමත් හොඳ processor එකක් තමයි i3 10 gen processor එක කියන්නේ. හරි. ඊළඟට අපිට මොකක්ද ඕනේ? ඊළඟට වැඩිම ඕනේ motherboard එකට මේවා set කරන්න. හරි. සාමාන්‍යයෙන් දැන් අපි මෙතන budget එක adjust කරගෙන ඉමු. සාමාන්‍යයෙන් රුපියල් 40000කට අඩු motherboard එකක් බලමු. දැන් ඔයගොල්ලන්ට මෙතන load වුණා. පල්ලෙහාට ටිකක් ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් B460M motherboard එක රුපියල් 26500ක් තමයි වෙන්නේ. අපි ඒක add කරගමු බිලට. හරි. අපි ඒක add කරගත්ත බිලට මම දැන් ඒක ඇතුළට ඔයගොල්ලන්ට ගිහිල්ලා පෙන්නන්නම්. මේකටත් අපිට 3 years warranty හම්බෙලා තියෙනවා. මේක 10 gen වලට support කරන motherboard එකක් තමයි මේ B460M motherboard එක කියන්නේ. හරි. ඊළඟට අපිට මොකක්ද ඕනේ? storage එකට. storage එකට මම නම් ඔයගොල්ලන්ට recommend කරනවා SSD එකක් Windows වලට පාවිච්චි කරන්න කියලා. ඒකින්ද මෙතන price එක adjust කරලා පොඩියට හරි SSD එකක් ගහනවා. මොකද සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ගේ කම්පියුටරේ lag වෙන එක ගොඩාක් අවම කරගන්න පුළුවන් SSD එකක් ගහන එකෙන්. මෙතන ඔයගොල්ලන්ට පේනවා SATA SSD එකක් තියෙනවා 128 SSD එක රුපියල් 6000ක් තමයි වෙන්නේ. අපි මේක add කරගමු බිල්ට. හරි. මම SSD එකක් add කරන්න කියන ප්‍රධානම හේතුව තමයි HDD එකකට වඩා SSD දැන් කාලේ යොදා ගන්නවා වැඩි. SSD එකේ speed එක වැඩි. Windows වල software run වෙන්න විතරක් SSD එක ඇති. HDD එක අනිත් වැඩ වලට පාවිච්චි කරන්න. මොකද SSD එක අවශ්‍ය වෙන්නේ අපිට software ටික run කරගන්න විතරයි Windows එකේ. SSD එකක් ගැහුවට පස්සේ අපිට සාමාන්‍ය කම්පියුටරේ තියෙනවට වඩා වැඩි ස්පීඩ් එකක් ගන්න පුළුවන්. මෙතන ඔයගොල්ලන් පේනවා ඇති අපිට මේ SSD එකට 3 years warranty හම්බෙලා තියෙනවා. හරි. අපි බලමු දැන් හොඳ hard එකක්. hard එකක් රුපියල් 16000කට අඩු hard එකක් බලමු. හරි. මේ විදිහට load වුණාට පස්සේ ටිකක් පල්ලෙහාට යමු. ඔව් මෙතන තියෙනවා රුපියල් 13500ට Western Digital ලගේ 2TB hard එක.
හරි අපි මේක ඇඩ් කරගමු බිලට රුපියල් 13500ක් තමයි මේ හાર્ඩ් එක වෙන්නේ 2TB හાર્ඩ් එකක් සාමාන්‍යයෙන් මම මේ වගේ බිල් එකකට පාවිච්චි කරන්නේ මේ වගේ ගේමින් වැඩ කරද්දි හાર્ඩ් එක ඇත්තටම වටිනවා හાર્ඩ් එක ස්පේස් එක වැඩි වෙන තරමට වටිනවා මෙතන ඔයගොල්ලන්ට පේනවා 2 years මේකටත් warranty හම්බ වෙනවා 2TB කැමරි එකක් තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙස්ටර්න් ඩීසල්ගේ තමයි මේ හાર્ඩ් එක වෙස්ටර්න් ඩීසල් කියන්නේ මම අදත් දෙකේම විශ්වාස කරන හොඳ හાર્ඩ් නිෂ්පාදනය කරන කම්පැනි එකක් මම වෙස්ටර්න් ඩීසල්ගේ හાર્ඩ් පාවිච්චි කරන හින්දා කියන්නේ සුම් කරලා පෙන්නන්න ළඟට හරි ඊළඟට මොකක්ද අපිට වැදගත් වෙන්නේ මෙමරි එක කියන්නේ RAM එක හොඳ RAM එකක් බලමු සාමාන්‍යයෙන් අපි බජට් එක ඇඩ්ජස්ට් කරගමු 40000ට අඩුවෙන් මේ වගේ සාමාන්‍යයෙන් බිල්ඩ් වලට 16GB RAM දෙකක්වත් අඩුම තරමේ ඕනේ ඒකින්ද මෙතන අපිට තියෙනවා 16GB RAM දෙකක් රුපියල් 36000ක් තමයි වෙන්නේ අපි මේක ඇඩ් කරගමු බිල්ට හරි අපි මේක ඇඩ් කරගත්ත බිල්ට දැන් මම ඔයගොල්ලන්ට මේක ඇතුළට ගිහිල්ලා පෙන්නනවා RAM එකේ කොහොමද ෆීචර්ස් එහෙම තියෙන්නේ කියලා 3 years warranty හම්බ වෙනවා අපිට මේකටත් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ කම්පැනි එක මට 100% රෙකමන්ඩ් කරන්න පුළුවන් කම්පැනි එකක් මොකද මගේ යාළුවොත් මේ කම්පැනි ඒ RAM අරගෙන පාවිච්චි කරනවා zoom කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් 3 years warranty හම්බ වෙනවා හරි ඊළඟට අපිට මොකද්ද ඕනේ වැදගත්ම කෑල්ල කම්පියුටරේට power supply එක සාමාන්‍යයෙන් මම දකින විදිහට නම් power supply එකට ලොකු බජට් එකක් අවශ්‍යතාවයක් නැහැ watt 450ක විතර power supply එකක් මේකට ප්‍රමාණවත් වෙයි ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් watt 450ක power supply එකක් තියෙනවා රුපියල් 6500ක් තමයි වෙන්නේ අපි ඒක ඇඩ් කරගමු බිලට හරි අපි ඒක ඇඩ් කරගත්ත බිල්ට මම දැන් ඒක ඇතුළට ගිහිල්ලා ඔයගොල්ලන්ට පෙන්නනවා ඔයගොල්ලන්ට පේනවා ඇති මේකටත් අපිට 2 years warranty හම්බෙලා තියෙනවා ඉතාමත් හොඳ power supply එකක් කියන්න පුළුවන් මේ power supply එකට හරි ඊළඟට අපිට ඕනේ මොකද්ද ගේම් එකක් ප්ලේ කරද්දි එහෙම වැදගත්ම කෑල්ලක් වෙන්නේ මොකද්ද graphic card එක හරි සාමාන්‍යයෙන් මේ වගේ බිල්ඩ් එකකට නම් සාමාන්‍යයෙන් අපි graphic card ගහනවා නම් හොඳ graphic card එකක් ගන්න. ඒක හින්දා මේකට GTX 1650ක්වත් අඩුම මම නම් බලාපොරොත්තු වෙනවා. ඒක ඉතින් ඔබගේ කැමැත්ත ගහන නොගහන එක මම මේ බිල්ඩ් එක ඇඩ් කරනවා 1650ක්. ඔයගොල්ලන් පේනවා මෙතන GTX 1650 4GB VGA කාඩ් එක තියෙනවා. රුපියල් 36000ක් තමයි වෙන්නේ. ඒකත් ඇඩ් කරගමු බිල්ලට. හරි අපි ඒකත් ඇඩ් කරගත්ත බිල්ට ඔයගොල්ලන්ට පේනවා ඇති මේ 1650 VGA කාඩ් එක ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙන එකක් කියලා මම ඒක ඇතුළට ගිහිල්ලා ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඔයගොල්ලන්ට zoom කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ 1650 VGA කාඩ් එක ඉතාමත් හොඳ VGA කාඩ් එකක් අපිට මේ VGA කාඩ් එකට 3 years warranty හම්බෙනවා මේකේ ඇත්තටම ඉතා විශාල ෆීචර්ස් ගොඩක් අන්තර්ගත වෙනවා හරි එහෙනම් ඊළඟට අපිට මොකද්ද වැදගත්ම කෑල්ල වෙන්නේ සාමාන්‍යයෙන් මම හැමතිස්සෙම කියනවා වගේ මම දකින විදිහට නම් DVD ප්ලේ ගන්න නම් ඒ කම්පියුටරේ අසාර්ථක කම්පියුටරයක් ඒක හින්දා මම මේ DVD ප්ලේ එක ඇඩ් කරනවා රුපියල් 3500ක් තමයි වෙන්නේ ඒකත් ඇඩ් කරගන්න හරි DVD play එක ඇඩ් කරගත්තා මම ඒ ඇතුළට ගිහිල්ලා ඔයගොල්ලන්ට පෙන්නන්නම් Asus එකේ තමයි මේ DVD play එක Asus brand එකේ DVD play ඇත්තටම හොඳයි මොකද මාත් DVD writer පාවිච්චි කරනවා මගේ කම්පියුටරේ තියෙන්නේ Asus brand එකේ රුපියල් 3500ට පාඩු නෑ මේ DVD writer එක මොකද 1 year warranty හම්බ වෙනවා අපිට මේ කම්පැනි හරි ඊළඟට අපිට මේ බඩු ටික අහුර ගන්න හොඳ කේසින් එකක් ඕනේ සාමාන්‍යයෙන් මම දකින විදිහට නම්
ප්‍රයිස් එකෙන් වැඩක් නැහැ. හොඳ charm casing එකක් තියෙන්න ඕනේ. ඒකින්ද මම හොඳ charm casing එකක් තෝරනවා. DVD play එකක් දාන්න පුළුවන් වෙන විදිහට තියෙන එකක්. හරි. මම නම් මේකට තෝරගන්නේ GX202 මේ casing එක රුපියල් 8500ක් තමයි වෙන්නේ. අපි ඒකත් ඇඩ් කරගමු බිලට. මගේ පෞද්ගලික කැමැත්ත තමයි මේ කේසින් එක. ඔයගොල්ලන්ට කැමති කේසින් එකක් මෙතනින් බලලා ප්‍රයිස් සජෙස්ට් කරලා තෝරගන්න පුළුවන්. හරි. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ කේසින් එකකට අපිට 1 year warranty හම්බෙලා තියෙනවා. ඊටම හොඳ කේසින් එකක් කියලා කියන්න පුළුවන් කේසින් එකක්. අපිට DVD player එකක් DVD writer එකක් දාගැනීමේ හැකියාවද මේ කේසින් එකේ හම්බෙලා තියෙනවා. ඉතින් අද අපි ගෙනාවේ රුපියල් 1,65,000ට අඩු PC bill එකක්. මේ PC bill එකේ ඊටමත් හොඳ i3 10th gen processor එකක්, හොඳ motherboard එකක්, හොඳ SSD card එකක්, හොඳ hard disk එකක්, හොඳ RAM දෙකක්, හොඳ power supply එකක්, හොඳ GTX 1650 4GB VGA card එකක්, හොඳ DVD writer එකක්, හොඳ brand new casing එකක් එක මේ PC bill එක අද අපි අවසන් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට මොකද හිතෙන්නේ කියලා ඔතන බලලා තියෙන comment section එකේ comment එකක් දාගෙන යන්න. ඔයගොල්ලන්ට මතක් කරනවා ඔතන පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක ඔබලා මේ වගේ PC bill ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්න.